2025 දී ඔයාට කිසිම මුදලක් ඉන්වෙස්ට් කරන්න නැතුව පටන් ගන්න පුළුවන් ඔන්ලයින් බිස්නස් තුනක්. ඉතින් අපි අද කතා කරන්නේ අද වගේම අනාගතයේදී ඉතාම හොඳ ඉල්ලුමක් තියෙන ඔන්ලයින් බිස්නස් තුනක් ගැන. පළවෙනි එක තමයි AI powered content creation. අද වෙනකොට ඉතාම හොඳ ඩිමාන්ඩ් එකක් ඇති වෙලා තියෙන ලෝකය පුරා ඩොලර් බිලියන 700කට වඩා වැඩි මාකට් එකක් තියෙන ෆීල්ඩ් එකක් තමයි AI කියන්නේ. ඉතින් මේක 2034 වෙනකොට ඩොලර් ට්‍රිලියන් 3ක් දක්වා වැඩි වෙන්න පුළුවන් කියලා ෆෝකාස්ට් කරලා තියෙනවා. ඒ වගේම තමයි අද වෙනකොට සෑම ව්‍යාපාරයක්ම වගේ AI knowledge එක තියෙන අයත් එක්ක වැඩ කරන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් AI content creator කෙනෙක් විදියට AI video creation, AI graphic designing, AI voice over වගේම AI copywriting හරහා විශාල මුදලක් earn කරන්න. ඔයාලට මෙතනදී Fiverr, Upwork, People Per Hour වගේ ෆ්‍රීලාන්සිං වෙබ්සයිට්ස් හරහා වගේම ලෝකල් බිස්නස් එක්ක සම්බන්ධ වෙලා ඔයාගේ සර්විස් එක ලබා දෙන්න පුළුවන්. ඔයාට මේ සඳහා ChatGPT, Midjourney, Canva, CapCut, Runway, Veo 11 Labs වගේ AI tools පාවිච්චි කරන්න පුළුවන්. දෙවැනි එක තමයි digital product store. ලංකාවේ ගොඩක් අය නොදන්න හැබැයි සුළු පිරිසක් ඉතාම විශාල මුදලක් earn කරන කැටගරි එකක් තමයි මේ online product store කියන්නේ. ඇත්තටම මේක පැසිව් ඉන්කම් එකක්. ඒ කියන්නේ ඔයා මුලින් ටිකක් මහන්සි වෙලා ඊට පස්සේ ඉඳලා නිකන් ඉඳගෙන මුදල් earn කරන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් ඔයාට පුළුවන් e-books, Canva template, Notion template, online courses, PDF guides වගේ digital product Gumroad, Courseflow, Payhip, Shopify එකේ තියෙන digital store වගේ platform වල sell කරලා දවසට ඩොලර් 100ක් 200ක් වුණත් earn කරන්න. අවසාන එක තමයි affiliate marketing. සරලම කිව්වොත් affiliate marketing කියන්නේ යම්කිසි ආයතනයක product එකක් හෝ සර්විස් එකක් ප්‍රමෝට් කරලා ඒ හරහා කමිෂන් එකක් ගන්න එක. ඔයාට පුළුවන් affiliate marketer කෙනෙක් විදියට AI tools, courses, apps and software, trading and broker platforms, hosting and domain services වගේම ගැජට් සහ ටෙක් වගේ දේවලුත් ප්‍රමෝට් කරන්න. ඉතින් මේ කැටගරි එකේදී ඔයාට ප්‍රොඩක්ට් එකක් හෝ සර්විස් එකක් හදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට තියෙන්නේ වෙනත් කෙනෙක් හදලා තියෙන ප්‍රොඩක්ට් එකක් හෝ සර්විස් එකක් ප්‍රමෝට් කරලා ඒ හරහා කමිෂන් එකක් ගන්න. ඉතින් අපි අද ඔයාලට අරගෙන ආවේ කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් නැතුව ඔයාට පටන් ගන්න පුළුවන් ඔන්ලයින් බිස්නසස් තුනක් ගැන. ඔයා මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න කැමති නම් දැන්ම අපිව ෆලෝ කරලා තියාගන්න.